හායි ඔයාලා හැමෝම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ගෙනාවේ අස්වැසුම දෙවන අදියරේ අයට විශේෂ දෙයක් දැනුවත් කරන්න තමා මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මගේ YouTube channel එකට තාමත් අලුත් කෙනෙක් නම් පුංචි වෙලාවක් අරන් channel එක subscribe කරන්න, bell icon එක ඕල් ප්‍රෙස් කරගන්න. එතකොට මේ වගේ අලුත්ම වීඩියෝස් මම දාපු ගමන් ඔයාලට එවෙලෙම නැරඹීමට හැකියාව තියෙනවා. අපි යමු අද වීඩියෝ එකට. ඉතින් විශේෂ නිවේදනය තමා අස්වැසුම දෙවන අදියර සඳහා සුදුසුකම් ලැබූ බැංකු ගිණුම් විවෘත නොකරන ලද පෙදලාබී සම්බන්ධයෙන් සුබ සාධක ප්‍රතිලාභී මණ්ඩලය විසින් දැනුම් දීමක් සිදු කර තිබෙනවා. ඒ අනුව ගිණුම් විවෘත නොකරන ලද ප්‍රතිලාභීන් සම්බන්ධයෙන් වන නාම ලේඛනය ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල ප්‍රදර්ශනය කර ඇති බවයි නිවේදනයක් නිකුත් කරමින් එම මණ්ඩලය සඳහන් කළේ. අස්වැසුම සුබ සාධක ප්‍රතිලාභී වැඩසටහනේ දෙවන අදියර සඳහා තේරී පත්ව මෙතෙක් බැංකු ගිණුමක් විවෘත නොකරන ලද ප්‍රතිලාභීන් තමා අයත් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගොස් බැංකු ගිණුම් විවෘත කිරීමට අදාළ ලිපිය ලබාගෙන එම ලිපිය මහජන බැංකුව, ජාතික ඉතිරි කිරීමේ බැංකුව, ලංකා බැංකුව හෝ ප්‍රාදේශීය සංවර්ධන බැංකුව යන බැංකුවලින් තමාට පහසු බැංකු ශාඛාවක් වෙත ඉදිරිපත් කර අස්වැසුම ප්‍රතිලාභී බැංකු ගිණුමක් විවෘත කළ යුතු බවයි එම නිවේදනයෙන් වැඩිදුරටත් සඳහන් වන්නේ. මේ වගේ අස්වැසුම නිවුස් දැන ගැනීමට අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් ප්‍රෙස් කරගන්න. අදට අපි සමුගන්නවා. ඉතින් තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ජය වේවා.